වන නිවහනේ රැජින තමයි මේ අවුරුදු 150ක් විතර වයසයි මහා ඝන කැලෑවක් මැද්දේ තියෙන ගෙයක් මමයි මගේ දුවයි තමයි මේ ගෙදර ජීවත් වෙන්නේ ගෙදර ඇතුළෙත් හරි අඳුරුයි යක්කේ මට අම්මලම තුන් දෙනෙක් හිටියා විෂගෝර සර්පයම නැද්දක්කේ ඒ ඔක්කොම ඉන්නවා මේ වලවල් මොනවද යක්කේ මේ මිනි රං පතල් මේ නිල් කැටයට වතුරනේ මාත් එහෙනම් මේ සපත්තු ගලවන්න අනස් මොහමඩ්ගේ දුව දේවින්දියා ජයසේකර උනේ කොහමද හිතන්න එපා යන්නට හිරි පොදක් වෙලා නම් කවුද කකුලෙන් ඇද්දා කිව්වේ ඈ කුක්කුට්ටේ මේ මහා කැලෑවේ ගැහණු චරිත දෙකක් ඉන්න එක ගැන කොතනකදීවත් බයක් ඇති වෙන්නේ නැහැ හරියන තැන් වලින් අද අපි ආවේ වැඩිපුර කවුරුත් එන්නේ නැති වැඩිපුර කවුරුත් දන්නේ නැති තැනකට මේ වටපිටා බැලුවම පේනවනේ ඒක කැලයක් මැද්දේ පිහිටි තනි නිවහනක් ඒ වන නිවහනේ රැජින තමයි මේ වන රැජින අක්කා ගැන බොහෝ දෙනෙක් දන්නවා මාධ්‍යවේදිනියක් විදියට කවින්දියා ජයසේකර කිව්වහම ප්‍රවීණ මාධ්‍යවේදිනියක් අහන්න දේවල් ගොඩක් තියෙනවා අක්කේ දැන් පළවෙනි එක තමයි මේ ගේ අර කැලේටම උරුම වෙච්ච ගයක් අක්ක තමයි පේන්නේ දැන් මේකට කොච්චර කාලද සාමාන්‍ය මේ ගෙදරට අවුරුදු 150ක් විතර වයසයි මේක විවිධ අවස්ථාවල් වල රිනොවේට් කරලා තියෙනවා අලුත් වැඩියාවල් කරලා තියෙනවා නමුත් සමහර පැති තියෙනවා එහෙම අලුත් වැඩියා නොකරපුම විදිහටම පැරණි විදිහටම කොහොමත් මම හිතන්නේ මර කැලේට ගැලපෙන විදිහට මිසක දැන් මේක ටයිල් කරලා මේ වෙනස් පාටවල් සුදු පාට ගාලා හැම කරලා කැලේට මේක හරියන්නේ නැහැ. ඒක නිසා කැලේට රිදෙන්නේ නැති විදිහට ජීවත් වීමේ අවශ්‍යතාවය නිසා තමයි මේගේ මේ විදිහට පාත්තගෙන යන්නේ. අපි වාඩි වෙලාම කතා කරමු අපි. ඒ කියන්නේ අර පුරාවිද්‍යා දේවල් රකින්න ඕන හින්දා ඒවා ප්‍රතිසංස්කරණය කරන්නේ හරි පරිස්සමෙන්නේ. මේ ගෙදරත් අන්නේ වද කැලේට වදයක් කැලේට කරදරයක් නොවන විදිහටද මේ හැමදේම කරන්නේ. ඔව් ඇත්තටම කැලේ රැක ගන්න අවශ්‍යයි කියන එක තමයි මෙතන තියෙන ලොකුම දේ. මේ කැලේ ඇතුලේ අපි ජීවත් වෙනවා මිසක අපි හින්දා කැලේ විනාශ කරනවා කියන එක කැලේට රිදෙනවා කියන එක අදාළ කරගන්නේ නැති කෙනෙක්. මම නෙමෙයි ඇතර මගේ අම්මයි තාත්තයි ගත්තත් මගේ ආච්චිලා සීයලා ගත්තත් ඒ ආభాෂය තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් දැකලා තියෙනවා වතු මැද්දේ තියෙන ගෙවල් නැත්නම් සුන්දර උයන් මැද්දේ තියෙන ගෙවල්. හැබැයි මේක මහා ඝන කැලෑවක් මැද්දේ තියෙන ගෙයක්. දැන් මේ හරිය මොකක්ද අක්කේ මේ ප්‍රදේශය? මේක මීරිගම කළුවක්ගල. ඔව්. දැන් මේ හරියේ තැන් තැන් වල කැලෑවන් තිබුණාට Tamanගේ ගෙවත්ත විදියට මහා කැලෑවක් තියාගෙන ඉන්නේ මොකටද අක්කා? ඇත්තටම මල්ලි මේක විශේෂයෙන් කැලෑවක් හැටියට නඩත්තු කරනව නෙවෙයි මේ කැලේ ඇතුලේ අපි ජීවත් වෙනවා මේ වගේ වැඩසටහන කරද්දී සාක්ෂි සපයන්නත් ඕනනේ ඒ හින්දා මම අදත් මම පෙන්වන වෙලාව 3:36යි ශ්‍රී ලංකා වේලාවෙන් හවස 3:36ට තමයි මේ අපි මේ කතා කරන්නේ එක පැත්තකින් රැහැයියෝ කෑ ගහනවා හැම අනෙක් පැත්තෙන් හරි අඳුරක් තියෙනවා සමහර ලාවට මේ වැස්ස වැටෙන්න ඔන්න මෙන්න වගේ මෙහෙමද මේ ප්‍රදේශයට අක්ක ගෙදරට පේන්නේ හැමදාම සාමාන්‍යයෙන් දවල් 12ටත් වලාකුලක් මුවා වෙනකොට රැහැයෝ කෑ ගහනවා එතකොට මෙතන අක්ක කොච්චරක් තියනවද වපසරිය අක්කර 10ක් 15ක් තියෙනවා හිතන විදියට අක්ක හිතින් හරි ගණනය කරපු විදියට කොච්චරක් ගස් කොළන් ඇද්ද මේ අක්කර 10ක 15ක වපසරිය තුල ගස් 2000ක් ඇති ගස් 2000 ඒ කිසි ගහකට අත තියන්නේ නැද්ද අක්ක නෑ අත තියන්නේ නෑ විතරක් නෙමෙයි මල්ලි ගහක් හදිස්සියවත් හුලඟකට වැටුණත් මං ඔයාලට පෙන්නන්නම් මේ වත්ත පල්ලෙහාට ගියාම ඒ ගහ මේ පොළොවට පස් වෙනව මිසක අඩුම තරමේ කොච්චර ආර්ථික ප්‍රශ්න තිබ්බත් මං ඒ ගහ විකුණන්නේවත් නෑ මේ ගෙදර කවුද ඉන්නේ අක්ක එතකොට මමයි මගේ දුවයි තමයි මේ ගෙදර ජීවත් වෙන්නේ ඇයිද මේගේ අක්කට උරුම උනේ කාගෙන්ද අම්මගේ පැත්තෙන් ඒ කියන්නේ අම්මගේ අම්මගේ උරුමයක් අම්මගේ එතකොට ඒ වේ ඔප්පු තිරප්පු ඔක්කොම පරණ අතීතය දක්වාම යන ඒවද 1815 ඔප්පුවක් රජිනගේ සීල් එක තියෙච්ච අක්කගව තියෙන්නේ මේ ගෙදර වෙනුවෙන් මහරජින් අස්සම් කරපු ඔප්පුවක් අනිකක්ක දැන් මේ ගෙදරට එන්න මහපාරෙන් පටන් ගන්න තැන ඉඳන්නේ මේ කැලේ පටන් ගන්න කැලේ පටන් ගන්න ඉතන ඉඳලා මේ ඉදුලට එනකන් පාර එන්න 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 පොඩ පොඩ පොඩි වෙනවා ඒ කියන්නේ අඩුම ගානේ වාහනයකට නිදහස එන්න යන්න ඕනේ කියලාවත් පාරවල් ලොකු කරගන්න හදලා නැහැ නේ නෑ ඉන්ටර්ලොක් කරන්න ඒ වගේ දේවල් වලට
කීප දෙනා කතා බහ කරලා තියෙනවා මම කියන්නේ නෑ ඒක වෙන්න බෑ මොකද මේ කැලේ ඇතුලේ අපි ඉන්නෝ මිසක අපි වෙනුවෙන් කැලේ හැදිලා නෑ දැන් ඒකට ගෙදර ඇතුලෙත් හරි අඳුරුයි අක්කේ ඒ කියන්නේ අර ස්වභාවික අඳුර ස්වභාවික අඳුරක් තියෙනවා ඒ ස්වභාවික අඳුරත් එක්ක දැන් සාමාන්‍යයෙන් ඉරේලිය ඕන කරන් දේවල් තියෙනවනේ ගෙදරක ජීවත් වෙද්දී අඩුම රෙදි ටිකක් හරි බනා ගන්න සහ වේල ගන්නත් පුළුවන්ද බෑ රෙදි වේලන්න තමයි මං හිතන්නේ වැස්ස කාලෙට අපි දරන විශාලම වෙහෙස කරන්නේ ඇත්තටම කියනවනම් රෙදි වේලන්න අපි ඩ්‍රයර් එකකට අරන් යනවා ඒ කියන්නේ ගෙදර රෙදි වේලන්න ලොන්ඩ්‍රි එකට යනවා ඒ ඇතුලේ තෙතමනේ තියන්නේ සමහර වෙලාවට පොත් නාස්ති වෙනවා රෙදි නාස්ති වෙනවා ඒ ඔක්කොම දේවල් ටික වෙනවා අනික මේ මන් දැක්කක් මේ නාන කාමරේට යද්දි ඔස්රුම් එකට යද්දි ඉටිපන්දම් පත්තු කරලා පවා තියෙනවා ඒ කියන්නේ හැම කොරිඩෝ එකක්ම අඳුර වෙනවා ඉතා ඉක්මනට නේ ඉතා ඉක්මනට අඳුර වෙනවා බොහොම විචූර්ණ ලයිට් තියෙන තැන් වලට මම ඇත්තටම කැමති නෑ මම ආසයි අඳුරට තෙතට කරුවලට මේ ගස්සස්සේ තියෙන හෙවණට මම හරි කැමති කෙනෙක් ඈතින් දිය සීරාවක සද්දයක් ඇහෙනවා දොල ගන්න ඒ දොලක්ද කැකුණ දොල ආ ඒ දොලට ගොඩක් දුරයිද ටිකක් මීටර 100 ඒත් අක්කගේ වත්තේමද වත්ත කෙලවර එහම අපි කතා කර කර එතෙන්ද යන්න හරි එහෙම යන අතරේදී අහන්න දේවල් කීපයක්ම තියෙනවා අක්කට තමයි පාර වෙන්නන්න වෙන්නේ හරි කූඩල් ඉන්නවද නෑ නෑ කූඩල් නෑ කූඩල් නෑ කූඩල්ලු නැති වුණාද මේ ටිකක් පරිස්සමට අඩිය තිය තියන්නේ පාරක් තියෙන අක්ක ඉස්සරින් අක්ක ඉස්සරින් අක්ක බිල්ලට දෙනානේ අක්ක පාර දන්නවනේ ඇත්තටම පාරක් නැහැ මොකද අඩි පාරක ඇවිදින එක තමයි මං හිතන්නේ ස්වභාවික කැලයක් නඩත්තු කරන එකේ තියෙන වටිනාකම සාමාන්‍ය විෂගෝර සර්පියම නැද්ද අක්කේ ඒ ඔක්කොම ඉන්නවා ඒ කියන්නේ කවුද ඔයා දැකලා තියෙන්නේ මෙහි ඉන්න සත්තු සර්පිය විදියට නයාද පොළඟද ගැරන්ඩියද පිඹුරද මේ ඔක්කොම ඉන්නවා මේ කැලේ දැකලා තියෙනවා දැකලා තියෙනවා ගෙට එනවාද ගෙට ආවේ නැතත් ගේ කිට්ටුවට එනවා කරදරයක් වෙලා නැද්ද දැක්කේ නෑ ඒක තමයි මිනිස්සුයි සත්තුයි අතර තියෙන වෙනස ඒගොල්ලන්ට කරදරයක් කරන්නේ නැත්තම් ඒගොල්ලන්ගෙන් අපිට කවදාවත් කරදරයක් වෙන්නේ තව සත්තු කවුද ඉන්නේ ඉත්තෑවෝ මීමින්නෝ හාවෝ රිලව් ඒ අයට ඇත්තට මේක අබේ භූමියක් නේද අක්කේ ඇත්ත මේ කැලෑවේ අක්කා කිව්වා ගස් කොළන් 2-3000ක් විතර තියෙනවා කියලා මොනවද තියෙන ගස් අක්කේ තේක නැදුම් බුරුත මී නුග ගස් කුඹුක් ගස් මඩිතියා ඇහැල පුවක් දෙල් වල් දෙල් කොස් මතක් වෙන හැම එකක්ම තියෙනවා වහපුලින්දක් තියෙනවා මේ මොකද්ද මේ තමයි අපි වතුර බොන ලිඳ මේ ලිඳෙන් තමයි වතුර අපි ටැප් කරගෙන තියෙන්නේ බඹ තුනක්වත් ජඹුර නැහැ කවදාවත් හිඳෙන්නේ නැහැ අනික හොඳම හීතලම වතුර හීතලම වතුර මේ ස්වභාවික උල්පත් ජලය මේ ඉඩමේ වතුර හම්බ වෙනවා බඹයක් ඇතුළත හැබැයි බලන්න ඇත්තට මේක පුංචි සිංහරාජය වගේ නේ ඔව් මං ඇත්තටම මේකට කියන්නේ මගේ සිංහරාජය කියලා තමයි තෙත් කලාපීය වැසි වනාන්තරයක් හැටියට තමයි මේක ගණන් ගන්න පුළුවන් වෙන්නේ මං ඇත්තටම ඉතාම උවමනාවෙන් මතක් කරනෝ ඉල්ලනවා මේ විදිහේ කිසියම් තැනක අඩුතරමික පර්චස් 10ක් රකින්න කෙනෙක් ඉන්නෝන ඒ මනුස්සයව දිරිගැන්වීමේ දෙයක් වෙනවා නම් මල්ලී ඒක මාර ලොකු දෙයක් මොකද මම මේ ඉඩම මේ විදිහට තියාගන්න විශාල වෙහෙසක් දරනවා එක සමහර මාස තියෙනවා මම පොලිසියට යනවා 3-4 පාර අයියේ මිනිස්සු ගස් කපනවා වැට මායිමේ තියෙන ගහක්වත් තියාගන්න දෙන්නේ නැහැ ඒක අත්තලගේ වත්තට ඇවිල්ලා මගේ වත්තට ඇවිල්ලා අනන්ත ගස් කපනවා ඉනි කපනවා වැල් අදිනවා ඉතින් මේවා කොච්චර පැහැදිලි කරලා කිව්වත් මේක මේ රැකගෙන ඉන්නේ මේක කැලෑ වැහිලා කියලා නෙමෙයි අතෑරලා නෙමෙයි තියෙන්නේ කියලා මිනිසුන්ට තේරෙන්නේ නැහැ. අන්න ඒක දැන් මේ මොකද මේ වාගේ දේවල් ගොඩක් අය දකින්න සල්ලි වලින් අක්කේ. මේ ගහක් කියන්නේ අක්කාට සම්පතක්. අක්කා පරිසරයට ආදරය කරන හින්දා ගහක අක්කලා කියන්නේ ජීවියක්. අක්කට මේ කප්රුකක් පහළ වෙලා තියෙන්නේ. හැබැයි කොයි වෙලාවකවත් ගෙයක් දොරක් හදන්න කියලා සැප සම්පත් ලබන්න කියලා අක්කා මේ ගහකින් සත පහක්වත් ලබන්නේ නැහැ නේ නැහැ කිසිම දෙයක් නැහැ මම මේ වත්තේ වැටෙන කිසිම ගහක් මම අඩුම තරමේ දරටවත් මොනම හේතුවකටවත් විකුණන්නේ නැහැ මේ තමයි ඒකට හොඳම උදාහරණේ මේ ඔක්කොම දියබත් වෙලා තියෙන්නේ වට පේනවා ඇති ඒ කියන්නේ මේ සල්ලි බවට පත් කරන්න පුළුවන් කඳක් වනිත් මිනිස්සුන්ට මේවා වට අඩි ගණන් වලට පේන්නේ මට මේවා පේන්නේ 50 හැටියට
පරිසර වේදීන් සහ පරිසරය ගැන කතා කරන අය අපිට ඕන තරම් හමු වෙනවා. ඒගොල්ලන්ගේ අරමුණු ඉතා හොඳයි අක්කා. හැබැයි අරමුණු හොඳ වුණාට ආදර්ශනීයම පෙන්වන්න ලැබෙන අවස්ථා අඩු වෙන හැම කෙනෙකුටම. දැන් ඔයාට කතා කරන හැම වචනයකටම වචනාකම සහිතව මේ පරිසරය මේක පෙන්වන්න පුළුවන්කමක් ලැබිලා තියෙනවා. ඔව් ඇත්තටම මම වෘත්තීය පරිසර වේදියෙක් නෙවෙයි. මං හිතන්නේ වෘත්තීය පරිසර වේදීන් කියලා කවුරු හරි ඉන්නවා නම් ඒක ඇත්තටම මේ ඇත්ත කතාවක් වෙන්න බෑ. පරිසරයක ජීවත් වීම තමයි මිනිසුන්ගේ ජීවිතය වෙන්න ඕනේ. මේ වලවල් මොනවද අක්කේ? මේ මිනිරම් පතල්. ඈ? මිනිරම් පතල්. මිනිරම් පතල්? මිනිරම් පතල්. ඒ කියන්නේ මෙහෙ ඉස්සර පතල් තිබුණා තියෙනවා. ඉස්සර මිනිරම් හරලා තියෙනවා. හරි. ඔන්න දැන් අපි ආවා කැකුණ දොළ ගාවට. මේ නිල් කැටේට වතුරනේ. නිල් කැටේට වතුර මේ තමයි ඊටාම පවිත්‍ර ස්වභාවික වතුර. මේකට කියන්නේ ගල්ලිඳ කියලා. මේ දන්න කියන දවස් ඉඳන් මේ නිල් පාටට වතුරද මේක මේ නිල් වතුර නිල් වතුර තියෙන්නේ. එතකොට දැන් මෙතන මේ ලිඳක් වගේ හැදිලා තියෙනවා. මේ අක්කල නාන තැනද? ඔව් මේ නාන ලිඳ මේක මේ ඉස්සර මෙතන තිබිලා තියෙන්නේ කොස් කොටයක් වලලලා. ඇයි? ඒ කොස් කොටේට තමයි මේ ලිඳෙන් වතුර ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ පස්සේ කාලෙක ඉතින් මිනිස්සු වැඩි වෙලා ඒගොල්ලන් මේ කොස් කොටේ දිරලා ගියාට පස්සේ මෙතන පොඩි ටැංකියක් බැඳලා තමයි මේකෙන් වතුර මේ පැත්තට එන්නේ. මාළුත් ඉන්නවනේ. ඔව්. දැනටත් මෙතන නාන්න පාවිච්චි කරනවද? නාන්න එනවා අපි. අක්කයි දුවයි දෙන්නම? ඔව්. ආ හා හා. දැන් මේ ඇවිල්ලා මේ දොලේ ඉහෙලම තනද? නෑ දොල පටන් ගන්න තැන නෙමෙයි. දැන් ඔය ස්වභාවික උල්පත්තික පටන් ගන්නෙ ඔතනින්. මේ මේ ඇල ඔහොම දිගටම යනවා. මේ කළුවක්ගල කන්දට සම්බන්ධයි ඔය ඇල. කැකුණ දොල. මෙතන ඉහට මේ අක්කගේ වත්තත් කන්දක් බවට පත් වෙනවා. කන්දක් බවට පත් වෙනවා. තව ටිකක් එහාට යනකම් තියෙනවා. එතකොට මෙතනින් එහාට මේ පහලටත් වත්ත මායිම් කරගෙන මේ දොල ගලනවා දොල ගලනවා ඉතින් ලස්සන තැනකට ආපෙන්ද අපිට මෙතන දාක කතා කරලාට කමක් නැද්ද කතා කරමු දැන් කි කුඩල්ලොත් නැහැ කිව්වනේ කුඩල්ලු නැහැ අනික දැන් මෙතන මේ නිල් කැටේට වතුරත් පේන්න තියෙන තැන මාත් එහෙනම් මේ සපත්තු ගලවන්න මේ කුඩල්ලම ගෑවත්ත මාව වගේ කියන්නේ නැහැ කුඩල්ලු නැහැ නෑ නේ නෑ ගැලෙව්වාට පස්සේ තියෙන සානේ සනීපකෝ අර සීතල වතුර ඔව් කාලයකට පස්සේ අක්කා කිව්වා නම් අපි නාන්න මෙනවනේ මෙතන මේ බලන්න මේ වගේ ලස්සන ලිඳක් තියෙනවා ගලා යන දොළපාරක් තියෙනවා මේ ඔක්කොම මං අක්කලව ෆොටෝස් වලින් ගන්න ගත්තා මෙතෙන්ට ආවම අක්කේ දිව්‍ය ලෝකයට ආවා ඇත්තටම ඒ මං හිතන්නේ මේ මම කියන්නේ මේක මගේ ප්‍රයිවට් හෙවන් එක කියලා පෞද්ගලික දිව්‍ය ලෝක වාඩි විතරක් තියෙන අපිට නෑ කමන්නේ අපිට තාවකාලිකව කොහරි මෙහෙම එකක් ගන්න මෙතෙන්ට එන්න පුළුවන් වීම ලොකු සතුටක් අක්කට කොහොමද ඇත්තට මේ ගහට කොළට ආස කරන හැඟීම ආවේ ඒක මං හිතන්නේ ජානගත හැඟීමක් කියලා ඒ කියන්නේ මගේ තාත්තා ගොවියෙක් තාත්තා කරුණාරත්න ජයසේකර මට අම්මලම තුන්දෙනෙක් හිටියා තුන්දෙනෙක් අම්මලා තුන්දෙනෙක් ඒක කොහොමද අම්මගේ අක්කලා දෙන්නේ කේගුලන් අවිවාහකව හිටියේ මහගෙදර අපිත් එක්ක. ඉතින් මගේ පොඩි කාලේ මම හැදුනේ ඇත්තටම අම්මලා තුන්දෙනෙක්ගේ හැවනේ. මේ ගහකොළත් එක්කලා මාව කිහිලි ගහගෙන ගිහිල්ලා වෙල් වලට ගිහිල්ලා මේ ඇලේ දොලේ මාව ගෙනල්ලා තියාගෙන කතන්දර කියලා කවි කියලා ජන කවි කියලා ගඩාගෙඩි කඩලා දීලා ඒගොල්ලොත් එක්ක තමයි මම හැදුනේ. මගේ ලොකු අම්මලා දෙන්න ඇරුණාම අම්මා ඇරුණාම මට විශාල ආభాෂයක් ලැබිච්ච මං ගරු කරන කීප දෙනෙක් ඉන්නවා ඒ කීප දෙනා ඇතුලේ මගේ සරසවිය කියන්නේ මම මගේ තාත්තට ඒ අරුණහම ගහක් යට ඉපදිලා ගහක් යට බුදු වෙලා ගහක් යට පිරිණිවන් පාපු බුදුන් වහන්සේගේ දර්ශනය පිළිබඳව මට විශාල භක්තියක් තියෙනවා මම සිංහලෙක් වුණාට වැඩිය බෞද්ධෙක් වීම සම්බන්ධයෙන් ඊටාම ආඩම්බරයට පත් වෙන මිනිස්සෙක් ඒ වාගේම මං තවත් දැඩිව ගරු කරන කීප දෙනෙක් ඉන්නවා මගේ ජීවිතය ඇතුලේ. නාමිකෝ කිව්වා? මට මහා ප්‍රඥෙක් වගේ දැන්නෝ තිලක් කන්දගම් මහත්තයා මේ දේශීය දැනුම, පාරම්පරික දැනුම කියන එක පිළිබඳව විශ්වකෝෂයක්. ඒ වගේම වැහි බින්දු ඇටි දැවටි දෙන අලවන්තකම් කියලා සුවිශේෂ සින්දුවක් ලියපු නාරද විජේසූරිය නාරදයා. නාරදයා ගැනත් මට ලොකු ගෞරවයක් තියෙනවා අහසයි පොළවයි යාකරන වැහි බින්දුවක් තමයි මේ විශ්වයේ සම්භෝගය කියලා කියන එක ඒක ඒක පුදුම කතාවක් ඒක වචන මතකද අක්කා මම වචන ටික ලියාගෙන ආවා පුතෝ ඕක අරන් එන්න
ආ පුතුත් අපි පස්සෙන් ඇවිල්ලා නේ දූට කියන්නේ පුතෝ කියලාද මේ ඔයාගේ ජීවිතේ ආදරණීයම වස්තුවද ළඟ ඉන්න ජීවිතේ වන්නන් ඔන්ලි මොකද දුවගේ නම දේවින්දියා ජයසේකර කවින්දියා ජයසේකරගේ දියණිය දේවින්දියා ජයසේකර දෝනියෙන්ද ගෙනාපු පොතේ කොහමද රක්කගේ හිත ගිය පැදිපැල තියන්නේ වැහි බින්දු ඇති දැවටි දෙන ආලවන්තකම් දලු ලපලු ලවන් මත තැවරි කරනා සරදම් මට අහිමි වගක් දැනුනේම නෑ සෙනෙහස මනරම් වලා තිර පලාගෙන හිරු එබී බලනකම් කල්පයක් බලා උන්නේමි ස්නේහයේ ගිලෙනකම් හිතන් එපා යන්නට හිරි පොදක් වෙලා නම් පලාපත් නැමි දලු තැලි තැලි රිදෙනකම් හෙලා මිස සොඳුරු හිරි හැර නුඹට ඇති තරම් මං හිතන්නේ මම මේක තමයි කියවපු සම්භෝගයක් සහ පරිසරය පිළිබඳව ලියවිච්ච මනරම්ම කවිය අක්ක කියන වගේ උඩින් වැටෙන වැහි බිඳු මේ දොළ පාරක් බවට පත්වන හැටි බල බල අපිට ওই දේවල් කියද්දි තියෙන හැඟීමක් තව වැඩි කෙලින්ම අහමුක අපි දුවගෙන් දැන් මේ අම්මාගේ ලෝකයට දුවත් අම්මා තරම් ආසයිද ආ දුවට වයස කීයද ඈ 18යි එතකොට අක්කේ මොනවද දුව කරන්නේ දුව දැන් ෆැෂන් ඩිසයිනින් ඩිග්‍රී එක කරනවා ලයිසින් එකෙන් ඕ ලෙවල් කරේ දැන් මේ මහා කැලෑවේ ගැහණු චරිත දෙකක් ඉන්න එක ගැන කොතනකදීවත් බයක් ඇති වෙන්නේ නැද්ද නෑ ඇත්තටම මං හිතන්නේ මේ මහා කැලෑව ඇතුලේ අපි පස් දෙනෙක් ඉන්නවා ඒ පස් දෙනා තමයි මගේ ගෙදර මේ වෙලාවේ ඉන්න බ්‍රූනා ට්‍රික්සි බ්‍රේව් කියන බල්ල තුන්දෙනා ඇරුණාම අපිට ඉන්නවා පූස දෙන්නේ ඥානි සහ චූටි කියලා. එතන පහයි. ඔව් අපි පස් දෙනාම තමයි අපේ ගෙදර සමාජිකයෝ. එතන පහයි මෙතන දෙකයි හතයි. ඔව් අපි හත් දෙනා තමයි මේ ගෙදර යාව ජීව සමාජිකයෝ. ඊට අමතරව දුවගේ තාත්තා නිතර මාවි ගිය නැතත් අපිත් එක්ක ඉන්නවා. ඒක ඉතින් දැනෙන හැඟීමක්. දුවගේ තාත්තා ගැන මට කියන්න තියෙන්නේ අපි අතර නොගැලපීම් කොච්චර තිබුණත් ගැලපෙන එකම තැන අපි දෙන්නම මේ පරිසරයට ආදරෙයි. එයා පොල්ගහවෙල ඉඳලා අලව්වට එනකන් මාවේ දෙපැත්තේ කුඹුක් පැල 500ක් හිටෙව්වා. තනියෙන් එයා විතරක්? එයා විතරක් තනියෙන් හිටෙව්වා. එයාගේ අරමුණ උනේ අඩුම තරමේ කුඹුක් පැල 50ක්වත් හැදුනොත් මගේ ජීවිත කාලෙට මට ඒ ඇති කියලා. ඒ කුඹුක් පැල මේ වෙනකොට ගස් බවට පත් වෙමින් තියෙනවද මාවේ දෙපැත්තේ? ඔව්. යනකොට එනකොට දකින්නවා කුරුණෑගල පැත්තට යනකොට අපි දකින්නවා කොයි හරිය ඉඳලා කොයි හරිය වෙනකන්ද? පොල්ගහවෙල ඉඳලා අලව්වට එනකන්. නම් මොකද්ද කිව්වේ සමියාගේ? මොහොමඩ් අනස්. මොහොමඩ් අනස්. ආදරය ඇස්සෙත් මනුස්සකම පේනවා මට. සිංහලද දෙමළද මුස්ලිම්ද කියන එක නෑ. ඒ ගැන පිළිබඳව මට ඇත්තටම අදටත් මං හිතන්නේ නෑ. ඒක මං තකන දෙයක් නෙවෙයි. මං අහන දේ තමයි බඩිගින්න සිංහලද දෙමළද මුස්ලිම්ද? දුක සිංහලද දෙමළද මුස්ලිම්ද? සතුට සිංහලද දෙමළද මුස්ලිම්ද? ඉතින් ආදරෙත් සිංහලද දෙමළද මුස්ලිම්ද? හැංගීමට ಜಾති ભેද නැහැ. නැහැ. බෙදීමක් හෝ බිඳීමක් උදෙසා නෙමෙයි මේ ප්‍රශ්නේ අහන්නේ. අක්කාගේ හැංගීම් වල තියෙන නිදහස් බව හඳුනා ගන්න. අනස් මොහොමඩ්ගේ දුව දේවින්දියා ජයසේකරුනේ කොහොමද? ඔව් දේවින්දියා ජයසේකර වෙන එක සම්බන්ධව ටිකක් අතීත කතාව බරපතල එකක්. නමුත් මම මගේ හස්බන්ඩ්ට කිව්වා මං එයාව දේවින්දියා ජයසේකර බවට පත් කරනවා කියලා. ඇත්තට මේ වෙලාවේ ආයකට විරුද්ධ වුණේ නැහැ. ඉතින් මං ඒ වෙනුවෙන් මගේ හිස නමල ආචාර කරනවා ඒ නිදහස ඒ අවබෝධය තිබුණට. මේ ගෙදර ඉන්නේ යාළුවෝ දෙන්න වගේ අක්කයි නංගී වගේ අම්මයි දුවයි. හැබැයි මම දැක්ක ගෙදරට ආපු වෙලාවේ අම්මට වඩා වැඩ කරන්නේ දුව. ඔය අරහට උයනවා. ඒකට හේතුවක් තියෙනවා. මං අවුරුදු 27 දී තමයි පළවෙනියටම තේක හදන්නේ. ඈ අවුරුදු 27 දී. පළවෙනියට තේක හදන්නේ? ඔව් මං කුස්සිය දැක්කේවත් නැති එක්කෙනෙක්. දැකලවත් තිබුණ නැහැ. මොකද මං අම්මලා 3 දෙනෙක් ගෙවන්නේ නේ හැදුනේ. ඉතින් කිසිම අවස්ථාවක මට ලැබිලා නැහැ. අවස්ථාවක් ලැබිලා නැහැ. මට උයන්ඩ, පොල් ගාන්ඩ, ලුණු කපන්ඩ, හොදන්ඩ කිසිම දෙයකට මට අවස්ථාවක් හම්බෙලා නැහැ. පළවෙනි තේක හරියට හැදුවද? පළවෙනි තේකේ රෙසිපි එක ඇහුවොත් එම උගල පුදුම වෙයි. මොනවද? මගේ දරුවගේ තාත්තා මගෙන් ඇහුවා තනකොළ මිරිකලද මේක ගෙනාවේ කියලා. කිරි හැඳි 5යි, සීනි හැඳි 5යි, තේ හැඳි 5යි. තනි තේකට
තාම ඇහෙනවා ඒ කියපු ඒවා ටික එදා මම තේරුම් ගත්තා එක දෙයක් මට මගේ දරුවෙක් ඉන්න කාලෙක මම ඒ දරුවට උයන්න උගන්වනවා උයන්න කියලා දෙනවා එයා උයනවද නැද්ද කියන එක දැනගෙන උයන් නැතුව ඉන්න එක වෙන එකක් මම ඇත්තටම නොදැනයි ඒක වැරදියට කෙරුවේ දැනගෙන කෙරුවා නෙමෙයිනේ ඉතින් ඒක නිසා මම අවබෝධ කරගත්තා දැන් දුවට අවුරුදු කීයද උයන්න පුළුවන් අවුරුදු 3 ඉඳලා ඈ ඇත්ත දුව අවුරුදු 3 ඉඳලා උයන්න පුළුවන් ෂා අවුරුදු 3 ඉඳම නොදක් උයන්න පුළුවන් අවුරුදු 3 දී එයාට සම්බෝල හදලා පරිප්පු උයන්න පුළුවන් ආ දැන් අදනම් ඇත්තට මේ අපි ඔයාලා දැක්කනේ තුන හමාරටනේ අපි වැඩේ පටන් ගත්තේ ඒකින්ද මේ ඊයේ ඉඳලාම අක්කා අපිට ඇරයුම් කළානේ දවල් කෑමට එන්න බොහොම රස කෑමක් දෙන්නම ඕන කියලා ඒ හින්දා අපි ආවහම ඇත්තටම රහයි මේ හදලා තිබුණු දේවල් මේ රෙසිපි එක කාගේද දුවගේ දුවට ස්තුතියි මේ මොකක් කවුද කකුලෙන් ඇද්දා කිව්වේ ඈ කකුට් එක ඇඟිල්ලෙන් ඇද්දා කොහොද දැන් පේන්නේ නැද්ද යා ආ මෙතන ඉන්නවද අන්න දුවලට ඉන්න යාළුව තමයි එහෙම මේ කකුට් එක කියලා හුරතල් කම්පානවලු කකුලෙන් ඇඟිල්ලෙන් අදිනවලු ඉතින් ඇත්තටම මෙතන ඉන්නකොට මේ නිරුවත් දෙපා වලට දැනෙන සැනසීම කියලා වැඩක් නැහැ දැන් අක්කේ අපි උඩට යද්දිත් සපත්තු දාන්න නැතුවම මෙහෙම යන්න යන්න පුළුවන් අපි මෙහෙම කොයි පැත්තෙන්ද යන්නේ දොළ දිගේ මෙයන් අපි ආ දොළ දිගේ මෙයන් වත්තක් මැද්දෙන් ගෙදරක මිදුලකට එනවා කියන එක සාමාන්‍ය දෙයක්. උද්‍යානයක් මැද්දෙන් ගෙදරක මිදුලට එනවා කියන එක සාමාන්‍ය දෙයක්. හැබැයි කැලෑවක් මැද්දෙන් ඒ කැලේ මැද්දේ තියෙන ගෙදරක මිදුලට එනවා කියන එක වෙනම දෙයක්. ඒ අත්දැකීම ලැබුණේ අපිට අක්කහින්ම. දැන් අර මං කියන්නේ පටන් ගන්නේදී මේ කවින්දයා ජයසේකර කියන්නේ ප්‍රවීණ මාධ්‍යවේදිනියක්. අවුරුදු 30ක පමණ 30කට ආසන්න අත්දැකීම් තියෙනවා. දැනට මොනවද අක්කා මාධ්‍ය පැත්තෙන් සිද්ධ කරන දේවල්? මාධ්‍ය පැත්තෙන් ඇත්තටම එහෙම විශේෂ දෙයක් නැහැ. මම මේ දවස්වල මගේ තුන්වෙනි නව කතාව ලියමින් ඉන්නවා. ඒ ඇරුණාම අක්ක වැඩ කළ පත්‍ර මොනවද? කුමරි සහ අරලිය පත්‍රවලට තමයි ලිව්වේ මුලින්ම. ඊට පස්සේ මම දිවයින පත්‍රයේ තමයි 1990 ඒ ලෙවල් කරපු ගමම්ම සම්බන්ධ වුණේ. දිවයින පත්‍රයේ පස්සේ මම ලග්බිම පත්‍රයේ සම්බන්ධ වුණා. ඊට පස්සේ මම මව්බිම කෙටි කාලයක් ෆ්‍රීලාන්ස් වැඩ කෙරුවා. දැන් අක්කාගේ ওই නිර්මාණශීලී බව මේ ගෙදරට ආපුවම පේන්න තියෙනවනේ. මේ ගෙදරින් මේ එක තැනකින් ඇතුල් වෙන්න තියෙන තැන ඉස්සරහා තියෙන්නේ මේ ඉවතලන දේවල් වලින් හදපු නිර්මාණයක්. මොකද්ද ඒ? ඔව් ඇත්තටම මේ මගේ මුළු ජීවිතේම තීම් එක වෙන්නේ රීසයික්ලින් කියන එක ප්‍රතිචක්‍රීකරණය කියන එක. මං හිතන්නේ අපි මේ පොළොවට බරක් නොවී ජීවත් වෙන්න නම් අපි භාවිතා කරපු දේවල් මේ පොළවේ කොහේ හරි තැනක කහලා ගොඩක් වෙන්නේ නැතුව ඉතුරු කරන්න ඕනේ මේක මගේ හිතාම හිතමිත්‍ර ප්‍රගීත් මනෝහංසත් එක තමයි මේ ප්‍රගීත් තමයි මට මේ තෑග්ග දුන්නේ මේක බැලුවට යන තැන තව එකක් තියෙන එකක් තියෙනවා ඔව් බැලල් වලින් තියෙන දේවල් කොට කෑල්ලකින් තියෙන දේවල් ඉතින් මේවා ඇතුලේ අපි දකිනවා ලස්සන දේවල් මාධ්‍යවේ දිනක් විදිහට ලේඛිකාවක් පමණක් නෙවෙයි අක්කා ඡායාරූප ශිල්පිනිය සමාජයට
පරිසරය ගැන කතා කරන හැම කෙනෙකුටම අක්ක ආදර්ශයක් ඒක පෙන්වලා අවසානයි ඒ නිසා අපි හැමෝගේම ගෞරවය අපි අක්කට පුද කරනවා මේ ආදරණීය කවින්දයා ජයසේකර මහත්මයා